සිංගල් නෝමල් මැෂින් වල ගොඩක් අර තියෙන ගැටලුවක් තමයි ස්ලිප් වදින එක සහ මැයින් නැතුව යන එක. ඉතින් ඉස්සෙල්ලාම මැෂින් එක එහෙම වුණාම කැරියර් එක දාලා ඊට පස්සේ ඉදිකටුව පහළට අරන් ඉහළට යනකොට මේ ඉදිකටුව ගාවට ආපුවාම කැරියර් එක ස්කෝලවල බලන්න ලොකු ප්ලේ එකක් තියනවාද කියලා. ලොකු ප්ලේ එකක් තියනවා නම් අපි කරන්න ඕනේ මේ ඩ්‍රයිවර් එක අතරින් මෙහෙම ස්ක්‍රූ පුඩියක් දාලා ඩ්‍රයිවර් එක මෙහෙම කැරියර් එක පැත්තට ලං කරගන්න එක. එතකොට ප්ලේ එක අඩු වෙනවා. ඒකත් ස්ලිප් වදින්න එක හේතුවක්. ඊට පස්සේ අපි බලන්න ඕනේ මේ කැරියර් පොයින්ට් එක කැරියර් එකේ තුඩ ඉන්ඩිකටර් සිදුරේ චුට්ටක් උඩින් එනවාද කියලා. දැන් මේකේ පොඩ්ඩක් විතර ඉක්මන් වැඩි ඉන්ඩිකටර් උඩ යන එක. එතකොට අපි කරන්නේ ඉන්ඩිකටුව පොඩ්ඩක් නීඩල් බාර් එක පාත් කරලා ඉන්ඩිකටුවේ සිදුර තව පොඩ්ඩක් පරක්කු කරගන්න එක. මේ විදිහට බලපුවාම දැන් අපි මේකේ බලනවා මේ ඉන්ඩිකටුව සිදුර ගාවටම එනවා කැරියර් තුඩ. මේක පොඩ්ඩක් early වැඩි, කලින් වැඩි. තව චුට්ටක් පස්සේ තමයි ඉන්ඩිකටුවේ සිදුරට ටිකක් උඩින් තමයි එන්න ඕනේ. මේක ඉන්ඩිකටර් සිදුර ගාවටම වගේ තමයි එන්නේ කැරියරේ පොයින්ට් එක. ඒක නිසා අපිට පුළුවන් මෙන්න මෙතන ඇනේ තියෙන්නේ මේ ඇතුල් පැත්තේ සිදුර තියෙනවා. ඇතුල් පැත්තේ සිදුරෙන් ස්ක්‍රූ පුණියක් දාලා අපිට පුළුවන් මේ නීඩල් පාර්ට් එක බුරුල් කරලා උඩට හෝ පල්ලෙහාට ගන්න. එතකොට අපි කරන්න ඕනේ මෙතන ස්ක්‍රූ පුණියක් දාලා අපිට අවශ්‍ය විදිහට ඉන්ඩිකටුවේ තියෙන සිදුරට උඩින් කැරියර් එක මැෂින් එක කෙරගෙන පැත්තට කරගොනට කියන අපේ පැත්තට කරගොනකොට මෙන්න මේ විදිහට මේකට වඩා පොඩ්ඩක් වැඩියෙන් ඉන්ඩිකටර් සිදුරට උඩින් තමයි එන්න ඕනේ කැරියර් එකේ පොයින්ට් එක. ඉතින් අපිට පුළුවන් මේ වැඩේ කරන්න මේ පැත්තෙන් ස්ක්‍රූ පුණියක් දාලා අපිට ස්ක්‍රූ පුණිය මේ විදිහට කරකවලා මෙතන බුල් කරගෙන අපිට පුළුවන් නීඩල් බාර් එක උස්කරනකෝ පාත් කරන එක කරන්න. දැන් මේ නීඩල් බාර් එක බුරුල් වුණා. මම තව චුට්ටක් මේක පාත් කරගත්තා. ආයේ හොඳට නීඩල් බාර් එක කඩගත්තා. ඊට පස්සේ බලනවා අපි කැරියර් පොයින්ට් එක කොහොමද එන්නේ කියලා. දැන් ඔන්න මම පාත් කරා වැඩි වෙලා මේ කැරියර් පොයින්ට් එක ගොඩක් ඉන්ඩිකටර් සිදුරට උඩින් එන්නේ. ඒක නිසා අපි නැවත වරක් බුරුල් කරලා කැරියර් පොයින්ට් එකට ඉන්ඩිකටර් සෙට් වෙන විදිය තව චුට්ටක් පරක්කු කරමු. මේ තියෙන්නේ ඔන්න දැන් තියෙනවා හරියට ඉන්ඩිකටරේ සිදුරට උඩින් කැරියර් පොයින්ට් එක සෙට් වෙන්න ඕනේ මේ. පාස් වෙනකොට එන්න ඕනේ ගෝක ගොඩක් උඩට ගියත් අවුල් පරක්කු වුණත් අවුල්. හරියටම පොයින්ට් එකට උඩින් සෙට් වෙනවා නම් ඕන ඝනකම දෙයක් වුණත් මහන්න පුළුවන්. තව ගොඩක් අයට තියෙන ගැටලුවක් තමයි දැන් මේ විදිහට කරත් ස්ලිප් වදිනවා. එතකොට අපි බලන්න ඕනේ මේ කැරියර් එකේ පොයින්ට් එක ඉදිරියටට ඈතින් යනවා කියලා. අපිට මෙහෙම මැෂින් එකකින් බලන්න පුළුවන් ඉන්ඩිකටර් යන්න ඕනේ කැරියර් එකේ පොයින්ට් එකෙන් ළඟින්ම. නමුත් දැන් ඔයගොල්ලෝ වෙනද මෙතන මේ ටිකක් ඈතින් යන්නේ. මෙහෙම ඈතින් යන වෙලාවට ස්ලිප් වදිනවා. ඉන්ඩිකටර් සහ කැරියර් පොයින්ට් එක බොහෝම ළඟින් තමයි යන්න ඕනේ. එහෙම නැත්නම් මේ තියෙන ඔබට පේනවා ඇති දැන් කැරියර් එක මේ ඉන්ඩිකටරට ගොඩක් ඈතින් යන්නේ. ඒ කියන්නේ අනිත් ඒ තමයි පේනවා මේ කැරියර් එක එක්ක බලපුවාමත් දුරින් යන්නේ සහ නීඩල් බාර් එක ඉඳගන්න හයි කරපුවාම පේනවා ඉන්ඩිකටර් වම් පැත්තට බරයි වගේ. ඒ කියන්නේ නීඩල් බාර් එක පොඩ්ඩක් ඇද වෙලා තියෙනවා. එතකොට ඒ නිසා තමයි මෙතනදී මේ ස්ලිප් වෙන්න බලපාන්නේ. කැරියර් එක ළඟට ඉන්ඩිකටර් යන්නේ නැහැ. ඉන්ඩිකටර් මැෂින් එකට හයි කරපුවාම ඉන්ඩිකටර් කැරියර් එකෙන් ඈත තියෙනවා. ඉතින් මේක චෙක් කරනකොට ජරා බාල ඉන්ඩිකටර් දාලා වැඩි චෙක් කරන්න එපා. සිංගර් 20/40 සිංගර් බ්‍රෑන්ඩ් එකේ 20/45 සයිස් 14 ඔරිජිනල් ඉන්ඩිකටර් දාලා තමයි මේක චෙක් කරන්න ඕනේ. මේ කඩේ ඔය තැන් වල තියෙන කොළ කැරි වල ඔතලා දෙන ජරා ඉන්ඩිකටර් දාලා මේක චෙක් කරන්න එපා.
ඉතින් දැන් මේ විදිහට ඉඳ තිබුණොත් අපිට මේක නිවැරදි කරගන්න තියෙන එකම එක ක්‍රමයක් විතරයි. මම ඒකත් පෙන්නන්නම් දැන්. මේ ඔන්න දැන් පැහැදිලි. ඔන්න දැන් ඔබට පැහැදිලිව පෙනේ මේ ඉදිකටුව සිදුරේ වම් පැත්තට බර වෙලා තියෙනවා. ඒ කියන්නේ අනිවාර්යෙන් කැරියර් එකෙන් ඈත් වෙලා තියෙනවා. මෙහෙම තියෙනකොට ස්ලිප් වදිනවා. ඉතින් අපි කරන්න ඕනේ මෙතෙන්දී අපිට පේනවා මේ නීඩල් බාර් එකේ ඇදයක් තමයි තියෙන්නේ. අපි දැන් නීඩල් බාර් එකේ ඇදේ අරගන්න ඕනේ සහ ඉදිකටුව දකුණු පැත්තට බර කරගන්න ඕනේ. එතකොට කැරියර් එකට ලං වෙලා ස්ලිප් වදින්නේ නැතුව හොඳින් මැහෙනවා. අපි බලමු දැන් කොහොමද. එතනදී අපි කරන්න ඕනේ නීඩල් බාර් එක උඩරිම උඩට උස්සලා නීඩල් බාර් එකේ යට මේ නීඩල් ක්ලෑම්ප් එකේ මෙතනට තට්ටුවක් දානවා. යට කොටස විතරක් මේක පල්ලෙහාට තියලා කරන්න එපා. ඒකට හිර වෙනවා. මෙහෙම ඔයා නීඩල් බාර් එක පල්ලෙහාට කරලා කරොත් වැඩි ජෝම් බාස්ට් යනවා. උඩරිම උඩට ගෙනිහිල්ලා මේ නීඩල් ක්ලෑම්ප් එකට නීඩල් එක සවි කරන කොටසට තට්ටුවක් දානවා හිමීට දකුණු පැත්තට යන්න. ඊට පස්සේ අපි බලනවා දකුණට බර වුණාද කියලා. තව මදි නම් අපි ආයෙ නැවත උඩට අරගෙන මෙතෙන්ට පොඩි තට්ටුවක් දානවා. තවත් චුට්ටක් ගන්න පුළුවන්. බැරි වෙලා හරි වැඩිපුර ගියොත් දකුණු පැත්තට තට්ටු කරන්න ආයේ නීඩල් ක්ලෑම්ප් එකට වම් පැත්තට එන්නේ. එතකොට වම් පැත්තට එනවා. දැන් ඔන්න මම නීඩල් බාර් එක හරියට දකුණු පැත්තට ගත්තා. මෙතනදී වැදගත් දෙයක් තියෙනවා. මැද්දටම තියෙන්න ඕනේ නැහැ. ඒ කියන්නේ මැෂින් එක ස්ලිප් වදිනවා නම් මැද්දේ නම් තියෙන්නේ නැත්නම් වමේ නම් තියෙන්නේ කිසිම ගැටලුවක් නැහැ. දකුණු පැත්තේ අයිනට ගන්න. ඒකෙන් කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. මේ විදිහට පුළුවන් ඕගලන්ට normal machine එකේ needle bar carrier timing තියාගන්න සහ needle bar එකෙන් needle position එක adjust කරන්න. ඉතින් මේ දෙක කවුරුත් කියලා දෙන දේවල් ටිකක් නෙමෙයි මම දැන් මේ කියලා දුන්නේ. ඔතනින් ඔය ඉතින් මේ තුන එකක් carrier එකේ play එක අඩු කරගන්න එක, දෙවෙනි එක needle bar එක බුරුල් කරලා නියම විදිහට carrier point එකට උඩින් set කරගන්න එක සහ needle bar එක ඇදනම් මේ විදිහට තට්ටු කරලා කෙලින් කරගන්න එක හරියට කරගන්න පුළුවන් කියන්නේ මේ මැෂින් එක ගොඩ දාගන්න පුළුවන් ඕගලන්ට. හොඳට වීඩියෝ එක නැවත බලලා හොඳට මේක ඉගෙන ගන්න. ඉතින් මේ වගේ තව වීඩියෝ එකක් කරන් මම ඉක්මනින් ඕගොල්ලෝ හම්බෙන්නේ නැත්නම් ඕගොල්ලෝ මට පුංචි දවවක් කරන්න ඕනේ. ඕගොල්ලෝට මම මේවා කියලා දෙනවා. ඕගොල්ලෝ ඕගලන්ගේ යුතුයකම ඉෂ්ට කරන්නේ නැහැ. channel එක subscribe කරන්න. bell icon එක click කරන්න. like එකක් දාන්න. යාළුවන්ට දකින්න වීඩියෝ share කරන්න. subscribe කරන්න. bell icon එකත් click කරන්න. like එකක් දාන්න. comment එකක් දාන්න. යාළුවන්ට දකින්න වීඩියෝ එක share කරන්න.